Facebook දාලා සේරම පෙන්නනවා මල්ලි ඈ. ඇයි ඒ YouTube දාන්න ගන්නෙ? හොරෙන් බොන්න යන්නේ ඒවා. එන්න දාන්න. තනමල්ලිල. බලහන් කැම්පින් යන ගොඩක් දුර යන්න ඕනේ මේ ගෙවල් පල්ලෙහා තියෙන්නේ. කැම්පින් කැම්පින්. බොරුවට හෙටට දුර යනවා. ගෙදර තියෙනක විඳින්න නෑ. පොඩි කාලේ මේ පොඩි අවුරුදු කීයකින්ද මේවට යන්නේ? ඉස්සර පොඩි කාලේ මේවමයි ඉන්නේ. අන්න මේ අවුරුදු 8කින් විතර ඉන්නේ. මිස් වෙලා. අම්මට. මේ මං පින්න මෙතනදී. චූටි ගොබියට පින්නේ. නෑ ඩොල්ෆින් කෙනෙක්ද කොහෙද? තනමල්විල රැයක්. කමතන් නෑ නේ ඔය ගිනි කැත්ත ගෑ නැද්ද? නෑ කමත ඔය තියෙන්නේ. ආයේ කමතවල එලි කරලා ගන්න ඕනේ ඔය. මේ පාවිච්චි කරන්නේ අම්මා යන්නේ කොහෙද? මේ වැවිලා තියෙන වැස්සට මල්ලි. අපි අර එහෙට යන්. මෙහෙම තිබුණේ නෑ. වැස්සට හොඳයි. මෙතන මේක පිස්සුද? මඩ ගොඩේ මුන් නහයි. හැබැයි හයි වෙලා ඉන්නේ ඈ. බලාගෙන සත්තු ඇති ඈ. කංකුන් තියෙනවා. ඉතර දිවේවල ඔය ඉන්නේ නිකන් ඇවිල්ලා නේ. අවතර ඉන්නේ පාරක් දාගෙන. එයා පාර නම් ආවේ ආවේ ඈ. අපි ආව නම් මූවි මයි කොහේ යනවද දන්නේ. උඩට නම් ආවා. කමතන් නෑ නේ ඔය. නෑ ඒ තියෙන බොට් එකක් තියෙනවා. කෝ අර මෝරේ මෝරේ අර අන්න විද්දා තනියා එන්නේ කොහෙන්ද බං? මේ තනියා එන්නේ කොහෙන්ද ලක්මල් ඇයි? මේ ඔය තනිය මේ මේ ටයිම් එකට එන්නේ අන්න අර තියෙන කැලේ අර. අරෙන් එන්නේ. මෙයා තමයි මේ ඉන්නේ. මූ මූ මොකද්ද එතකොට? ඒ මූ නැට්ට කොටල්. තනි කබරයක් කන් කබරයක් ඔය. කන් සුදු කබරයක්. කන් කබරයක්. අලු ලප තියෙන එක. මරන්න නෙමෙයි අන් අර ඔය කල්ලි මස්සට එහා පැත්තෙන් එනවා අත තියන්න. අත මිතුරු දාන්න අර. බුදු. ආ අතුරු මිතුරු දඹ දිවතුරු අත් දෙකටම ගහන්න එපා එතන උඩ දොට් දෙකක් එනවා. අලුත ගෙනා මන මාලිට අහල් පොතක් ගරා. ඇයි ඇයි? දෙකටම කුකුලා කපලා වැට මුල්ලේ කිකිලි කපලා දොර මේ අතක් ගනින් සෙට්ටි පෙට්ටි. යෝ යෝ. පෙට්ටි මොනවාද? වට එල එක මේ අත් දෙකක් දැම්මනේ බං. පෙට්ටි පෙට්ටි පෙට්ටියෝ යෝ. පෙට්ටි පෙට්ටියෝ. කෑ ගන්න එපා. එකම් පෙත්ත දෙකම් පෙත්ත තුනම් පෙත්ත හතරම් පෙත්ත පහම් පෙත්ත. ඩබල් වෙලා පෙන්නේ. අයිස් කැටයක් දාගන්න බැරුවනේ මේකට. අයිස් නෑ. එහෙනම් චියර්ස් ඈ. ජය වේවා. ඕකට අයිස් දාන්න එපා ඊට. ඔව් අපිට දැන් අලුත් සමාජිකා කුමාර අයියා. මේ නාලකයාගේ. අපේ නාලකයා? ඔව් නාලකයාගේ මේ මහරවත්ත කඩේ වහලා දාන්න. මේ සමීර මල්ලි. ගෑස් කඩේ. මල්ලි හායි කියන්න. හායි. ආ ලක්මල්ලි හායි කියන්න. හායි. චමින්ද හායි කියන්න. අපි දැන් ඉන්නේ මොකද මල්ලි මේ ස්පොට් එක විස්තර කරන්න බං. ඉන්නේ තිස්සමාරාමේ. තිස්සමාරාමේ එහා පැත්තේ තමයි මේ අලි ගහන්නේ. අලි ගහන්නේ. අලියෙක් ගහලා පෙරේත මනානේ දෙක්කනේ. අර ඉන්නේ. මට කෙහෙල් ගස් ඊ අර අතු ගිනි ගන්න අර. වෙහෙලිච්ච අතු. ඔක්කොම කෙහෙල් ලිදෙනවා. කෙහෙල් ලිදෙනවා නේ කෙහෙල් මැරෙනවා. මෙයාලා සමාජිකයෙක් මැරුණේ අලිය ගහලා. මේ මේගොල්ලෝ මේ සාමාජික. වද පුංචි අම්මේ පොඩි පුතා නේද අලිය ගහලා පෙරේත මලේ. පොඩි පුතාගේ දුව. දුව. රෑ එලි මුගේ නම මොකද්ද? මූ ටිප්පර ගුණ්ඩා. ටිප්ලර ගුණ්ඩා. ටිප්පර ගුණ්ඩා. මේක දේශීය මූ ආවේනිකයි මේ මුගේ දල් දෙකෙන් තමයි මූ විදිනා නිකන් මේකක් වගේ එකක්. ඔව්. ඒකෙන් තමයි මූ දඩයම් පැටව් කීයක් විතර ගහනවා මූ? මූ ගහන එකපාර 7803 17180ක් ගහන එකපාර. නෑ 7883යි බං. මුගේ මොකද්ද අප්පර ගුණ්ඩා. ඈ අප්පර උපන නම වෙනස් නම් වෙනස් කරන්න එපා. අප්පර ගුණ්ඩා මූ ආවේනිකයි. ගුණ්ඩා බං. මේ ඉන්නේ උගේ පිරිමි සතා. මූ ටිප්පර ගුණ්ඩා. මේ ඉන්නේ පිරිමි සතා. මේ ඉන්නේ හොයාගෙන ඌ. ඈ නෑ ඔය පට්ටියට තෙට් වෙන්නේ. පට්ටියට තෙත් වෙන්නේ. ඔව්, අර අර යනවා. මමත්වයේ බර බිමින් තැබූ දාක සුන්දර බාලවියේ පොඩි එකා ඇහැරෙනු ඇත. රැයක් නිහඬව ගිනි මැලයක් අසල තනි වී ඔහු සමග කරනා දොඩමළුව ජීවිතේ විඩාද මඳකට අමතක කරවැ..